අභ්‍යාසයේ 9 එක නෙමෙයි කොහමද 12 ගන්නන්නේ පුනරීක්ෂණ අභ්‍යාස බලා ගන්න අර ගණන් ටික මම කියන්නේ නම් ඒ ගණන් වලට වැරදි තැන් තිබ්බා වලට ගොඩක් කට්ටිය පළවෙනි ප්‍රශ්න පහ හරියට කරලා තිබ්බා දෙවෙනි ප්‍රශ්න පහ ගුණිතයක බලයක් විදියට කියන්නේ කියප එක වැරදි කරලා තිබ්බේ ගුණිතයක බලයක් කියනකොට මම කලින් අවස්ථාවකදී ඔයාලට කියලා ඇති මේ විදියට මෙහෙම දාන්න එපා මෙහෙම දාන්න එපා මෙහෙම දැම්මොත් එහෙම දැම්මොත් අදහස බෝඩ් එක පැහැදිලි නෑ ටීචර් ඔව් ටීචර් ටීචර් සිග්නල් නෑ මට නම් ඕනේ නෑ තමයි අපිට පැහැදිලි ටීචර් බෝඩ් එක පැහැදිලි වෙන්න ඕන සිග්නල් නැති කෙනෙක් තමයි පැහැදිලි නැත්තේ දැන් මටත් සිග්නල් නැති නිසා මම බලන අනිත් එකේ පැහැදිලි නෑ ඔව් ටීචර් පැහැදිලි නැහැ අපිට පැහැදිලි නැහැ සිග්නල් නැති කට්ටිය පැහැදිලි කට්ටියක් ඉන්නවනේ පැහැදිලි ටීචර් මට හොඳට සිග්නල් දිනවා පැහැදිලි නැහැ පැහැදිලි නැහැ කියන්නේ මේ ફોકસ වෙලා නැති හින්ද වෙන්නේ මෙහෙම ලියන්න එපා කියලා මම කියන්නේ පුතේ මෙහෙම ලිව්වොත් වැරද්ද වෙන්නේ මොකද්ද මෙතනින් අදහස් වෙන්නේ මොකද්ද මේ ලියලා තියෙන්නේ මොකද්ද 23 දෙවන බලේ හැබැයි 23 දෙවන බලේ නෙමෙයි අතන තියෙන්නේ ඇත්තටම තියෙන්නේ මොකද්ද 2 කිරීම 3 දෙවන බලය මම මේ පළවෙනි එකට උත්තරේ එතකොට මේක තමයි එන්නේ 2 ගුණ කිරීම 3 දෙවනි බලය ඔහොම ලියන්න නැත්තම් මොකද්ද 2+3 6 දෙවනි බලය කියලා ලියුවත් හරි 6 දෙවනි බලය කියලා ලියුවත් හරි ඔය උත්තර දෙකම හරි ඔය උත්තර දෙකම හරි හරිද හරි හරි ටීචර් මට නම් සිග්නල් නෑ පුතේ පොඩ්ඩක් අහන්න පැතුම් රෙකෝඩ් කරනව නේද රෙකෝඩ් වෙනවා කියලා අපි කියනේ වැහෙන්නේ නැද්ද ටීචර්ට? නැහැ කියේව නම් ඇහෙනවා. මට ෆෝන් එකෙන් ඇහෙනවා. මේ ලැප් එකෙන් මම රෙකෝඩ් කරන්නේ. ඒකට ඒකට සිග්නල් කරේ. එතන සිග්නල් නැහැ. හරි. रिकॉर्ड करेंगे अगे सोयान देखे पहा देखे पसंदी अगे सोयान देखे पसंदी දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක දෙවරක් දෙක හතර හතරක් දෙක 8 8 දෙක 16 16 වරක් දෙක 32 එහෙනම් දෙකේ පහ කියන්නේ 32 කියනවා නම් හරි දාගන්න ඊට පස්සේ 3 දෙවන බලය 3 දෙවන බලයේ උත්තරය කීයද 9 3 දෙවන බලය කියන්නේ 3 ගුණ කිරීම ඍණ 3 අපි දන්නා 3 වරක් වුණ 9යි උත්තරේ ඉන්නවනේ ඍණයි ඍණයි ධන 9යි ඊළඟ එක ඍණ 4 දෙවැනි බලය ඍණ 4 දෙවැනි බලය 4 දෙවැනි 16යි 4 ගුණ කිරීම ඍණ 4 4 වරක් 4 16යි ඍණයි ඍණයි ධන 16යි කියලා එනවා හරිද තියෙනවා නම් හරි දාගන්න ඔයාලා ඊට පස්සේ 3 දෙක ඊට දැන්ද පටන් ගත්තේ දැන් පටන් ගත්තේ පුතේ දැන් තමයි සාකච්ඡා කරන්න පටන් ගත්තේ 3 2 දෙවන බලය 3 2 දෙවන බලය 3 2 දෙවන බලය අපිට කියන්න පුළුවන් 3 2 ගුණ කිරීම 3 2 කියලා 3 2 දෙවන බලය අපිට කියන්න පුළුවන් 3 2 ගුණ කිරීම 3 2 එනේ 3 2 9 4යි එකක් දෙවාරයක් ගුණ කරන්න මෙතන එනවා භාග දෙකක ගුණිතයක් තියෙන්නේ එහෙනම් හරිය හරිය ගුණ කරනවා ලවේ ලවේ ගුණ කරනවා 3 3 9යි 2 2 4යි ऋण तुण गुण किरी ऋण तुण गुण किरी ऋण तुण
මෙතන නම් පුතේ 3 වරක් තුනට මේ 9 වරක් තුන 27යි. අගය නම් 27. ලකුණ කොහමද එන්නේ? මේ දෙන්න ගුණ කරාම ධන අගයක් එන්නේ. ධන ඍණයි ගුණ කරාම ආයි ඍණ අගයක් එනවා. ඍණ 27. ඍණ 27. ඍණ 27. හරිද? ඊට පස්සේ ඊළඟ එක බලන්න. ඊළඟට අපිට තියෙන ඍණ 4 3 වෙනි බලය. ඍණ 4 3 වෙනි බලය. ඍණ 4 3 වෙනි බලය අපිට එනවා කීයද? ඊළඟට අපිට දෙවෙනි ගාණේ තියෙන පුතේ ඉස්තම් සම්පූර්ණ කරන්න. ඉස්තම් සම්පූර්ණ කරන්න කියලා දීලා තියෙනවා. ඉස්තම් සම්පූර්ණ කරන්න කියලා දීලා තියෙනවා. ඒක මොකද්ද තියෙන්නේ? පළවෙනි එක තියෙනවා xy ගේ ගුණිතයේ දෙවන බලය ගුණිතයේ දෙවන බලය අපිට මේ ගුණිතය ලියන්න පුළුවා කොහමද xy කියන ගුණිතයේ දෙවන බලය එහෙනම් xy ගුණ කිරීම xy කියලා අපිට ලියන්න පුළුවන් නේ xy ගුණ කිරීම xy කියලා ලියන්න පුළුවන් ඊට පස්සේ මොකක්ද එන්නේ පුතේ ඊට පස්සේ අපි දන්නවා මේ xy කියන ගුණිතය අතර තියෙන ගණිත කර්මයේ වෙන්නේ ගුණ කිරීම එහෙනම් x ගුණ කිරීම y ගුණ කිරීම x ගුණ කිරීම y කියලා මට ලියන්න i ලියන්න පුළුවන් दर्शक ඊළඟ එක බලා ගන්න. අපි දෙවනි ගානේ අපි ඉන්නේ. ටීච බෝඩ් එක පැහැදිලි නැහැ. මොකද? ඊළඟ ගාන බලන්න ඊළඟ ගාන අපිට තියෙන්නේ PQ වල 3 වෙනි බලය. PQ කියන ගුණිතයේ 3 වෙනි බලය. PQ කියන ගුණිතයේ 3 වෙනි බලය. PQ ගුණිතයේ 3 වෙනි බලය. එතකොට අපිට මේක ලියන්න පුළුවන් PQ වගේවා 3 සැරයක්. PQ ගුණ කිරීම PQ ගුණ කිරීම PQ කියලා අපිට ලියන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මොකද අපි කරන්නේ? මේ PQ කියන ගුණිතයේ ඇතුළේ තියෙන ගණිත කට්ටියක් අපි විහිදුවල ලියනවා. එතකොට අපිට එනවා P ගුණ කිරීම Q ගුණ කිරීම P ගුණ කිරීම Q ගුණ කිරීම P ගුණ කිරීම Q කියලා. එතන මෙතනින් අපිට සමාන ඉංග්‍රීසි අකෘතියන පද එක ළඟ ලියන්න පුළුවන්. එතකොට P ගුණ කිරීම P ගුණ කිරීම P Q ගුණ කිරීම Q ගුණ කිරීම Q. එතකොට මෙතනින් එනවා P පද දර්ශක අංකණය ලියනවා P වල 3 වෙනි බලය ගුණ කිරීම गुणित बलया बलवल गुणित्रिया
अवसान में बलबल गुणितियावर वर्षीन බලබල ගුණිතයක් හැටියට ගන්න එක. මෙතන මේ තියෙන්නේ 2 2ab ගුණ කිරීම 2ab කියන එක තමයි ඔය 2ab වල දෙවන බලය කියලා තියෙන්නේ. එහෙනම් මේක අපිට ලියන්න පුළුවන් 2 ගුණ කිරීම a ගුණ කිරීම b ගුණ කිරීම 2 ගුණ කිරීම a ගුණ කිරීම b සමාන අගයන් සහිතව එකලඟ ලියා ගන්න. ඒ කියන්නේ 2 ගුණ කිරීම 2 a ගුණ කිරීම a b ගුණ කිරීම b. අපි දන්නවා දෙවරක් දෙක අපිට ලියන්න පුළුවන් 4යි කියලා. දෙවරක් දෙක 4 ගුණකිරීම a වල දෙවන බලය b වල දෙවන බලය ගුණකිරීම b වල දෙවන බලය මේක අපිට ලියන්න පුළුවන් 4 a වර්ග b වර්ග කියලා ඉංග්‍රීසි අකුරු දෙකක් අතරට ගුණකිරීම නොදා ලිව්වට ප්‍රශ්නයක් නෑ පුතේ හැබැයි තාක දැන් බල දෙකේ දෙවන බලය තුනේ දෙවන බලය කියලා කිව්වත් කමක් නෑ ඒකට අපිට තේරෙනවා දෙකේ දෙවන බලය තුනේ දෙවන බලය ගුණිතය තමයි මේ තියෙන්නේ කියලා හැබැයි කවුරු හරි මේක වැරදි කියලා ගන්න පුළුවන් මේ තියෙන්නේ 23 දෙවන බලය කියලා තේරුණාද මෙහෙම ලියුවත් මේකෙන් අදහස් වෙන්නේ 23 දෙවන බලය. එහෙම නැත්තම් මෙතනට පොඩි ඩොට් එකක් අර තියන්න ඕනේ. ඩොට් එකකින් අදහස් වෙන්නේ අපි කිත්ුණිතේ කියලා කිත්ුණිතේ කියන්නේ ගුණ කරන්න කියන එක. එහෙම නැත්තම් මෙතනට ගුණ කිරීමේ ලකුණ දාන්න. 2 2 3 වෙනි බලය. හැබැයි ඉංග්‍රීසි අකුරු දෙකක් තිබුත් a ගුණ කිරීම b වල දෙවන බලය කියලා දුන්නත් අපිට ab වල දෙවන බලය කියලා තේරුම් ගන්න පුළුවන්. හරිද? මේ විදිහට ඉංග්‍රීසි අකුරු කරනවා විදිහට මේක කරොත් සමහර විට ඔයාලටම ගන්න පැටලෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම සංඛ්‍යා දෙකක් පාදයකට තියෙනවා නම් ඒ අතරට ගුණ කිරීමේ ලකුණ දාන්න. හරිද? දැන් නම් පැහැදිලි විදිහට හොඳට බෝඩ් එක. දැන් ඇවිල්ලා සිටිනවා. ටීචර්. එතකොට මගේ බෝඩ් එක පැහැදිලි වෙයි. එතකොට මේක එන්න ඕන අපිට 4 a වර්ග b වර්ග කියන බලවල ගුණිතයක් හැටියට ලියන්න නම් අපි දන්නවා මොකක්ද මෙයාගේ බල මේ දෙන්නගේ දර්ශක නම් සමානයි 2 2 එහෙනම් 9 දර්ශකය දැනට තියෙන එක එහෙනම් 9 අපිට ලියන්න පුළුවන් ද බලනවා අපි මොකක් හරි පාදයක දෙවන දර්ශකය හැටියට දෙවන බලය හැටියට 9 මොන සංඛ්‍යාවේ දෙවන බලයද 3 මේ එහෙනම් අපිට ඒක ලියන්න පුළුවන් 3 දෙවන බලය p වල දෙවන බලය ගුණ කිරීම q වල දෙවන බලය හරිද ඊට පස්සේ ආර මේක විදිහට වල ලියලා තියෙනවා ಗುಣ ಗುಣ කිරීම 3 p ಗುಣ කිරීම p q ಗುಣ කිරීම q කියලා හරිද ඊට පස්සේ මේ දීලා තියෙන බලවල ගුණිතයක් හැටියට අපිට ගුණිතයක බලයක් විදිහට තමයි ලියන්න ඕනේ ගුණිතයක බලයක් විදිහට ලියන්න නම් එහෙනම් මොකද අපි කරන්නේ ඕන මේ දීලා තියෙන එක සමාන ගොඩවල් දෙකකට වෙන් කරනවා දෙක දෙකනේ තියෙන්නේ දෙක දෙක තියෙන නිසා සමාන ගොඩවල් දෙකකට වෙන් කරන්න පුළුවන් නම් තුන ගුණ කිරීම p ගුණ කිරීම q කියලා එක ගොඩක් එනවා අනිත් ගොඩක් තුන ගුණ කිරීම p ගුණ කිරීම q කියලා එනවා එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් 3 තුන ගුණ කිරීම p ගුණ කිරීම q වල දෙවන බලය ඒ කියන්නේ 3 p q වල දෙවන බලය කියලා ওই විදිහට අපිට ලියන්න පුළුවන් හරිද පුතේ හරි ටීචර් හරි ඒක තියෙනවා නම් හරි දා ගන්න ඊළඟට
හරි දැන් මට ඊළඟ තුන්වෙනි ගානට යමු අපි මම කලර් බෝඩ් එක හා ටීචර් ඔන්නෑම තකා ටීචර් ආඩි ආඩි තුන්වෙනි ගානේ පළවෙනි එක අපිට දීලා තියෙනවා පහත දැක්වෙන එක එක් ප්‍රකාශනයේ ගුණිතයක්සේ විහිදුවාලියන් එන්න අපිට ගුණිතයක් ලෙස විහිදුවාලියන්න තමයි තියෙන්නේ එතකොට අපිට දීලා තියෙනවා දෙකයි ඒ වල වර්ගය දෙකයි ඒ වල වර්ගය කියන්නේ දෙක ගුණ කිරීම ඒ ගුණ කිරීම ඒ කියලා අපිට ලියන්න පුළුවන් ගුණිතයක් ලෙස විහිදුවාලියුව ඊට පස්සේ 3x වර්ගය y වර්ගය එතකොට මේ තියෙන්නේ මොකද්ද 3 ගුණ කරන්න x ගෙන් ආයි x ගෙන් ගුණ කරන්න y ගුණ කරන්න y y ඒව දෙකයි x ඒව දෙකයි හරිද ඊට පස්සේ ඍණ 5යි t වර්ගය ඍණ 5යි t වර්ග q ඍණ 5 ගුණ කරන්න t ගුණ කිරීම q ඔය විදිහට අපිට ලියන්න පුළුවන් හරිද ඊළඟට අපිට තියෙනවා ඍණ තුනේ පස්සෙනි බලය අපිට අගය හොයන්න කියලා නෑ විහිදුවාලියක් විතරයි තියෙන්නේ. උඩ අගය හොයන්න ඕනම හසි වෙන්න ඕන නෑ. ඍණ තුනේ පස්සෙනි බලය කියලා කියනවා නම් ඍණ තුන ගුණ කිරීම ඍණ තුන ගුණ කිරීම ඍණ තුන ගුණ කිරීම ඍණ තුන ගුණ කිරීම ඍණ තුන කියලා අපිට එක පේළියට කියන්න පුළුවන්. හරිද? ඍණ තුනේව පහ. ඊට පස්සේ අපිට තියෙනවා AD වල තුන්වෙනි බලය. AB වල තුන්වෙනි බලය ගුණිතයක් ලෙස විහිදුවාලියන්. එහෙනම් මේක අපිට කියන්න පුළුවන් AB ගුණ කිරීම AB ගුණ කිරීම AB මේකත් නැවත අපිට කියන්න පුළුවන් A ගුණ කිරීම B A ගුණ කිරීම B A ගුණ කිරීම B. මෙහෙම ගහම ප්‍රමාණව. හරිද? ඊට පස්සේ x වල හතරවෙනි බලය ගුණ කිරීම y වල හතරවෙනි බලය. ඒ කියන්නේ x ඒව හතරක් ගුණ කරනවා x ගෙන්ම y ඒව හතරක් y ගෙන් ගුණ කරනවා ඔය විදිහ. ඔන්නකම තියෙනවා නම් පුතේ හරි දා ගන්න. හරිද? හරිද? හරි ටීචර්. ඒක හරි ටීචර්. ඔක්කොම හරිද? ඔක්කොම හරි කියලා. මගේ හරි ටීචර්. දැන් අපිට තියෙනවා පුතේ අනිත් කට්ටිය පුතේ ඔක්කොම හරි ගියේ නැති කට්ටිය තමන්ගේ වැරදුනේ කොතනද කියලා බලලා ඒ අඩුපාඩු ටික හදාගන්න. හරිද? ඊළඟට අපි දැන් අලුත් පාඩමට යමු. අලුත් පාඩම කියන්නේ දර්ශකවලම ආලට ඉගෙන ගන්න තියෙන නමේදි ඉගෙන ගන්න තියෙන දේවල් මොනවද කියලා අපි බලමු. අපිට පළවෙනියෙන් තියෙන්නේ සමාන පාද සහිත බල ගුණ කිරීම. අපිට මුලින්ම පුතේ මෙන්න මේ. කියන්නේ මේ දර්ශක නීති ටිකක් තමයි අපි ඉගෙන ගන්න හදන්නේ. දර්ශකවල නීති ටිකක්. මුලින්ම අපි කලින් මේ පන්තිවලදී ඉගෙන ගත්ත දර්ශකයක් කියන්නේ මොකද්ද? දර්ශක අංකණය ලියන්නේ කොහොමද? දර්ශක අංකණය ලියුප් එකක් විහිදුවා ලියන්නේ කොහොමද? විහිදුවා ලියලා තියෙන එකක් ගුණිතයක් සේ කියලා තියෙන එකක් දර්ශක අංකණය ලියන්නේ කොහොමද? ඒව අපි ඉගෙන ගත්තා. දැන් අපිට මෙන්න මේ දර්ශක වලට නීති කීපයක් තියෙනවා. අපිට ඒ නීති ඕනම තැනකට පොදුයි. ඒ නීති ඕනම තැනකට පොදුයි. හැබැයි නීති දාන්න වෙන්නේ එක එක කොන්දේසි වලට යටත් වෙලා. කොන්දේසි වලට යටත් වෙලා තමයි මේ නීති තියෙන්නේ. අපිට ඒ කොන්දේසි මොනවද කියලා අඳුරගෙන ඒ වගේ අවස්ථාවක් තියෙනවා නම් අපිට ඒ නීතිය දාන්න පුළුවන්. හරිද? එතකොට මෙන්න මේ දර්ශක නීති දැන් අපි ඉගෙන ගන්න යන්නේ දර්ශක නීති. දර්ශක නීති නීති වලට කඩලා දීලා තියෙනවා. දර්ශක නීති යටතේ අපි මුලින්ම බලන්න ඕන දර්ශක අංකණය ලියුවා. මේක නැත්තම් බලයක් විදියට ලියුවා. මම කියන්නේ දර්ශක අංකණය ලියලා තියෙන එක සම්පූර්ණ එකකට අපි දෙකේ පස්වෙනි බලය කියලා ලියුවොත් මේ සම්පූර්ණ එකටම අපි කියනවා බලයක් කියලා. බලයක්. මේ තියෙන්නේ බලයක්. කාගේ බලයක්ද? දෙකේ පස්වෙනි බලය. දෙකේ බලයක්. එතකොට මේ බලයේ පාදයේ මොකක්ද දර්ශකයේ මොකක්ද කියලා අඳුරගන්න. පාදයේ මොකක්ද දර්ශකයේ මොකක්ද කියලා අඳුරගන්න. පාදය කියන්නේ මොකටද දර්ශකයේ කියන්නේ මොකටද කියලා අඳුරගන්න ඕන. පාදය කියන්නේ ගුණ වෙලා තියෙන සංඛ්‍යාව. දර්ශකයේ කියන්නේ ඒ සංඛ්‍යාව ගුණ වෙලා තියෙන වාර ගාන. ගුණ වෙලා තියෙන වාර ගාන. හරිද? එතකොට පොදුවේ මේ දෙන්නටම අපි කියනවා බලයක් කියලා. එතකොට පළවෙනි නීතිය තමයි පුතේ නවෙන් අඳුරගන්න. සමාන පාද සහිත බල ගුණ කිරීම. බල ගුණ කිරීම
සමාන පාද සහිත බල ගුණ කිරීම. එතකොට පාද සමාන වෙන්න ඕන. බල බලවල ගුණිතයක් තමයි තියෙන්නේ බල කිහිපයක ගුණිතයක්. හැබැයි මේ බලවල ගුණිතය ගන්නකොට මොකද වෙන්න ඕන? කොන්ඩිෂන් කද්ද? පාද සමාන වෙන්න ඕන. පාද සමාන වෙන්න ඕන. එහෙනම් අපේ පළවෙනි නීතිය හැටියට අපි කියනවා පුතේ පාද සමාන. පාද සමාන බල ගුණිතයක් තිබ්බොත් බලවල ගුණිතයක් තිබ්බොත් උදාහරණයක් විදිහට මම ගන්නම් ඉංග්‍රීසි අකුරකට ඔයාලට පැහැදිලි වෙයිද නැත්නම් අපි ඉලක්කමින්ම ගමු 2 3 4 අනිකත් මයික් ඕෆ් කරගන්න මයික් ඕෆ් කරගන්න පුතේ මංගන්නවා දෙකේ තුන්වෙනි බලය ගුණ කිරීම දෙකේ දෙවන බලය. එතකොට මේ තියෙන්නේ මොකක්ද? දෙකේ තුන්වෙනි බලය ගුණ කිරීම දෙකේ දෙවනි බලය. මේ දීලා තියෙන බල දෙකක් දීලා තියෙනවා. එක බලයක් තමයි දෙකේ තුන්වෙනි බලය, දෙකේ දෙවනි බලය. බල දෙකේ පාද දෙක සමානයි. පාද දෙක සමානයි. පාද දෙක සමානයි. එහෙනම් අපිට ගුණ කිරීමේදී නීතියක් තියෙනවා පුතේ. පාද සමාන බලවල දර්ශක දෙක එකතු වෙනවා. ගුණ කරනකොට දර්ශක දෙක එකතු වෙනවා. එතකොට අපිට මේක විහිදුවා ලියලත් උත්තරේ ගන්න පුළුවන්. විහිදුවා ලියලා උත්තරේ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට කිසිම මේක ගන්න පුළුවන් දර්ශක නීති වලට අනුව පාද දෙක සමාන නිසා ඒ බලවල දර්ශක දෙකකට එකතු වෙනවා. එහෙනම් තුනේ එකතු කිරීම දෙක. දර්ශක දෙක එකතු වෙනවා. එතකොට අවසාන උත්තරය අපිට දෙකේ පස්වෙනි බලය කියලා ගන්න පුළුවන්. එතකොට මතක තියාගන්න පළවෙනි නීතිය තමයි පාද සමාන පාද සහිත බල ගුණ කිරීමේදී දර්ශක දෙක එකතු වෙනවා. ඒ බලවල දර්ශක එකතු වෙනවා. ගුණ කිරීමේදී බලවල දර්ශක එකතු වේ. ඒක අපිට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් පුතේ. ඔප්පු කරත් කොහමද ඉන්නේ අපිට තියෙන්නේ දෙකේ තුන්වෙනි බලය ගුණ කරන්න දෙකේ දෙවෙනි බලය. එතකොට මේ සම්පූර්ණ මේ බල දෙක ගුණිතය අපි විහිදුවල ලියනවා. විහිදුවල ලියවහම අපිට එනවා දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක ගුණ කිරීම දෙක. එතකොට දැන් බලන්න මේ තියෙන්නේ පාදයේ සමාන වුණු ඒ කියන්නේ දෙක වාර පහක් ගුණ වෙලා. එහෙනම් මේක අපිට දර්ශකාංකණයෙන් කියන්න පුළුවන් දෙකේ පස්වෙනි බලය කියලා. තේරුණාද? ඔය විහිදුවා ලියලා ගන්න එක අපි මොකද කරන්නේ? දර්ශක නීතියට අනුව පාද දෙක සමානයි නම් දර්ශක දෙක එකතු කරලා උත්තරේ දාන්න. මෙහෙම තිබ්බ කියලා හිතන්න. තුනේ දෙවන බලය ගුණ කිරීම දෙකේ දෙවන බලය. එතකොට මේ දෙන්නට දර්ශක නීතිය දාන්න පුළුවන්ද? පාදය සමාන නැති නිසා. පාද සමාන නැති නිසා අපිට මේ දෙන්නගේ අගය දර්ශක නීතිය අනුව හොයන්න බෑ. එහෙනම් මේ දෙන්නගේ අගය හොයනවා නම් මොකද විහිදුවා කියලා තමයි හොයන්න වෙන්නේ. එතකොට මේ දෙන්නගේ පාද දෙක මුලින්ම අපි බලන්න ඕන පුතේ මේ දර්ශක නීතිය අපිට යොදන්න පුළුවන් වෙන්නේ. යොදන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ පාද දෙක සමාන වුණොත් විතරයි. පාද සමාන නම් අපි කියනවා දර්ශක දෙක බල දෙකක් ගුණ කරන්න තිබ්බොත් ඒ දෙන්නගේ දර්ශක දෙක එකතු වෙලා තමයි පිළිතුරේ දර්ශකය හැදෙන්නේ. තේරුණාද? ඒතකොට පාදයේ ඒ පාදයට තමයි දර්ශක දෙක එකතු වෙලා පිළිතුරේ දර්ශකය හැදෙන්නේ. හරිද? ඒක තමයි පළවෙනි නීතිය. ඊට පස්සේ ඒක යටතේ තමයි අපිට 12යි එක අභ්‍යාසය කරන්න තියෙන්නේ. 12යි එක අභ්‍යාසය කරන්න තියෙන්නේ ඒක යටතේ. හෙට වෙනකොට 12යි එක අභ්‍යාසය කරලා තියෙන්න ඕන. ඒකම මම දැන් ගණන් ටිකක් දෙන්නම් ඔයාලට. හරිද? දැන් ගණන් පහක් දෙන්න ගියා. මේක තේරුණාද? පාදයට ඉංග්‍රීසි අකුරක් තිබ්බත් පාදයට වීජ්‍ය පදයක් තිබ්බත් ඒවල හත්වෙනි බලය ගුණ කිරීම මෙන්න මේක උත්තරේ අපෙන් අහනවා. ඒවල හත්වෙනි බලය ගුණ කිරීම ඒවල ඍණ දෙවන බලය. එතකොට බල දෙකක ගුණ කිරීමක් තියෙන්නේ. බල දෙකක ගුණ කිරීමක්
එහෙනම් මොකද කරන්න පුළුවන් අපිට දර්ශක දෙකේ එකතුව ගන්න පුළුවන් දර්ශක දෙකේ එකතුවෙන් අපිට පිටුරේ දර්ශකය හොයා ගන්න පුළුවන් එහෙනම් දර්ශක පාදය වෙන්නේ පිටුරේ පාදය දීලා තියෙන බලවල පාදයම තමයි ඒ කියන්නේ ඒ දර්ශකය වෙන්නේ පුතේ එහෙනම් හතට එකතු කරනවා වින දෙකක් හතට එකතු කරනවා වින දෙකක් මොනද සදිශ සංඛ්‍යා එකතු කිරීම තියෙන්නේ ලකුණ අසමාන දෙන්නේ එකතු කරන්නේ එතකොට මොකද අපි කරන්නේ ලකුණ අසමාන දෙන්නේ එකතු කරනකොට අඩු කිරීමක් කරන්නේ නේ විශාලකෙන් කුඩායක අඩු කරලා විශාලකේ ලකුණ ගත්තා එහෙනම් උත්තරේ ඉන්න ඕන ඒවල 5 වෙනි බලය කියලා තේරුණාද හරිද පුතේ හරි ටීචර් එතකොට මේ විදිහට ඍණ දර්ශකයක් ආවා පාදයේ සමාන අපිට තියෙන දර්ශක දෙක එකතු කරලා අගයක් හොයන්න දර්ශක දෙක එකතු කරලා පිළිතුරේ දර්ශකය මොකක්ද කියලා හොයන්න දැන් මෙහෙම තිබ්බ අවස්ථාවක් බලන්න ටීචර් බෝඩ් එක පේන්නේ නැහැ නේ පේනද ඒ වෙලාව ටීචර් අපිට පේනවා එක්සල් පස්සේ බලය ගුණ කිරීම එක්සල් පස්සේ බලය ගුණ කිරීම x කොහොම තිබ්බා එතකොට පිළිතුරේ දර්ශකය වෙන්න ඕන මොකද්ද x 6 වෙනි බලය 6 दर्शक කිහිපයක් ගුණ කරන්න තිබ්බොත් ඒ බලවල මුලික බලන්න පාද සමානද කියලා. එතන පාද සමාන බලවල දර්ශක ටික තමයි අපිට එකතු කරන්න පුළුවන් වෙන්නේ. හරිද? ගණන් ටිකක් දෙන්නම් ලියා ගන්න බලන්න. හෙට 12යි එක අභ්‍යාස කරලා තියෙනවා නම් හදා. 12යි 1යි 12යි දෙකයි කරන්න කියවල බලලා 12යි 2ක් කරන්න කියවල බලලා අනිත් නීතිය තමයි අනිත් නීතියෙන් තමයි 12යි 2 අභ්‍යාසය තියෙන්නේ කියන්නේ මොකද්ද පාද සමාන නම් බල බෙදන්න තියෙනකොට බල දෙකක් බෙදන්න තියෙනකොට දර්ශක දෙක අඩු වෙනවා දර්ශක දෙක අඩු වෙනවා බෙදන්න තියෙනවා නම් දර්ශක දෙක අඩු වෙනවා ඒක තමයි දෙවැනි නීතිය මම ඒකත් කියලා දෙන්න දෙන්න එතකොට ඔයාලට අනිත් අභ්‍යාසය කරන්න පුළුවන් दर्शक नीति युदा कौन देने हदली वराई टीचर अरे उत्तर मनवा देने अरे कटा था
හරි වැරද ඔව් ටීචර් ගුණ කරන්න තියෙන බලවල පාද සමානද පාද සමාන නම් විතරයි දර්ශක දිගට කරන්න පුළුවන් වෙන්නේ